දැන් මේ ළමයා තප්පර 6කදී මේ පින්සල ළඟට ගමන් කරන්නත් පින්සලේ ටච් වුණ ගමන් පින්සල හැකිලීමටත් විධානය හදමු. ඒ සඳහා events ක්ලික් කරන්න. දැන් at 3 seconds block එක workspace එකට drag කරන්න. දැන් තප්පර 6කින් යන්න අවශ්‍ය නිසා අපි මෙතන 6 කියලා ටයිප් කරමු. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් අපි මේ change sprite size by 10 කියන බ්ලොක් එක drag කරමු at 6 seconds බ්ලොක් එක පහළට. දැන් අපි මේ ගෑනු ළමයා ඉන්න තැන වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා ගෑනු ළමයාව තෝරන්න. ඔයාලගේ ස්ප්‍රයිට් එක පිරිමි ළමයා නම් ඒක තෝරන්න. දැන් මේ size කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. නැවතත් දකුණු පැත්තට ගමන් කරන නිසා වෙනස් කරන්නේ X වල අගය. ඒ නිසා මම X position කියන එක තෝරනවා. දැන් අපේ ළමයා පින්සල ළඟට යන්න නම් මේ අගය 90කින් වෙනස් කරමු. මම මෙතන 90 ටයිප් කරනවා. දැන් අපි පින්සලේ ටච් වුණොත් කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches විධානය workspace එක මතට drag කරනවා. දැන් මේ පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවැනි ඊතලේ ක්ලික් කරලා පින්සල තේරුවා. දැන් මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට drag කරලා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා මම පින්සල තේරුවා. නැවතත් මම behaviors ක්ලික් කරලා shrinking කියන වචනය හොයාගෙන ඒ වචනය මම begins ඉස්සරහට drag කරනවා. දැන් නැවත පාරක් run button එක ක්ලික් කරන්න. බලන්න අපේ පුංචි ගෑනු ළමයා තීන්ත බාල්දිය හා පින්සල හොයාගත්තා. දැන් එයාව තීන්ත ගන්න ගෙදර ගාවට යවමු. දැන් reset button එක ක්ලික් කරන්න.